Right. Good evening පුතා. අද ඔයාලට උගන්වන්නේ අලුත්ම පංච් එකක්. පාම් බ්ලේඩ් පංච්. මේකට කියනවා පාම් කියන්නේ පුතා මේ අල්ලට. මේකේ බ්ලේඩ් එකෙන් පහර දෙන්න පුළුවන්. මේකෙදි මම කිව යුතුයි මේක හිය මෙහෙම ගහන්නත් පුළුවන්, හිය මේ අතර ගහන්නත් පුළුවන්. ඒ කියන්නේ අල්ලේ බ්ලේඩ් එකෙන් මෙහෙම පංච් එකක් වදිනවා, මේක මේ හිය ටර්න් වෙලා මෙතන. ඒ කොහොම ගැහුවත් අපි කොයි විදිහට ගැහුවත් ජම්ප් කරලා ගුවනේ එහෙම නැත්තම් go down side ඕන විදිහක ෆුට්වර්ක් චේන්ජ් කරලා ගැහුවත් මොනම දෙයකින් ගැහුවත් පාම් බ්ලේඩ් පාම් බ්ලේඩ්මයි. මේකෙදි මතක තියාගන්න මේක ඇප්ලයි කරන්නේ බ්ලේඩ් එකක් කියන්නේ අපි කැපෙනවා කියන අර්ථය මුලින්ම එනව නෙමෙයි. මොකද තීව්‍රයි තීක්ෂණයි මේ මෙතන මේ. එහෙමනේ ඒකේ එන්නේ අර මේ කැපෙනවයි කියන අර්ථයනේ එන්නේ. චූටි එතන හරි කරන්න පුළුවන් දෙයක් වැඩි. ඉතින් මේක ගහන්නේ මෙන්න මේ ඒරියා එකට පුළුවන්. මෙතන තියෙන්නේ මේ නෙක් එකට මේ පැත්තට පුළුවන්. මේ වගේ ස්ථානවලට පුළුවන්. මේ වගේ ස්ථානවලට පුළුවන්. පාම් බ්ලේඩ් එක තියුණු ස්ථානවලට පාවිච්චි කරනවා. රයිට්. මේකෙදි දැන් මම කරපු එක, දැන් හෙමින් ස්ලෝ මං කරලා පෙන්නන්නම් පාම් බ්ලේඩ් එක. මේකෙදි පුතා, පුරුදු වෙනකොට ඔයාලා හොඳට මතක තියාගන්න හිය මේ විදිහට අත් දෙක ගන්න මෙතනට. මම මේ කියන්නේ පුහුණු වෙන විදිහ. ඊට පස්සේ මේ විදිහට හෝස් රයිඩින් ස්ටාන්ස් එකට ඇවිල්ලා මෙතනදි තමයි පාම් බ්ලේඩ් එක එල්ල වෙන්නේ. හොඳට පාත් වෙන්නේ. මේ මෙතනින් එල්ල වුණා. ඊට පස්සේ මෙතනින් තමයි මේ පාම් බ්ලේඩ් එක එල්ල වෙන්නේ. ඊට පස්සේ මේක ක්‍රොස් කරලා හිය ඔය විදිහට. බ්ලේඩ් දෙකක් අපි කෙරුවනේ පාම් බ්ලේඩ්. ඒ විදිහට පුහුණු වෙන්න. ඒ දෙකම හොඳට පුරුදු වෙන්න. රයිට්. ඕකේ.